Hi hi hi. ඔයාලට මම දෙයක් කියනකොට මං ඒක හරිම වගකීමෙන් කියන්නේ, රයිට්? මම මේ ඇත්තටම කියනවා නම් මං ප්‍රසංග වේදිකාවෙන් මම අවුරුදු එකමාරක් විතර අයින් වෙලා හිටියා. මොකද මම ඒක අපි අලුත් දෙයක් කරද්දි කියන්නේ නෑනේ. එකපාරට අපි නවත්තලමයි ගොඩක් දෙනෙක් ඇහුවා ඇයි නවතින්නේ ඇයි නවතින්නේ. හේතු ගොඩාක් තිබුණා. එක මූලික හේතුවක් මං හැටියට මං දැකපු එක දෙයක් තමයි මේ සීන් එක හරි කැත සීන් එකක්. හරිද? මේ ප්‍රසංග වේදිකාව කියන්නේ හරි ලස්සන තැනක් කියලා ඔයාලා හිතුවට මේකේ කට්ට කාලා මේ ඒ කියන්නේ අපි ගම් වලට ගිහිල්ලා මං හිතන්නේ මං අවුරුදු 22ක දැන් මං මේ කියන කතාව මං අවුරුදු 22 එක්ස්පීරියන්ස් එකක් මේ කියන්නේ. මම දෙයක් කියනකොට මං දන්නවා අපේ සීන් එකේ ගොඩ දෙනෙක් ඔය කලාකරුවෝ බෑන්ඩ් එහෙම පවා කතා කරන්න හරි බයයි මේ මං කියන මේ පුද්ගලයා ගැන. හරිද? දැන් මේ අංක 1 1 1 කියාගෙන මේ ඉන්නවනේ පොරණාන්දු ඉන්නවනේ පොරණාන්දු. එයා හිතනවා එයා මේ මුළු සීන් එකම එයා මේ කන්ට්‍රෝල් කරගෙන ඉන්නවා කියලා. එයා යටතේ කියලා. එයා හිතනවා එයාත් මේ චූටි මේ රාජපක්ෂ කෙනෙක් කියලා. හරිද? රෙජීමයක් කියලා එයාත් හිතන්නේ. මේක මට දේශපාලනය ගාව ගන්න ඕනෙත් නැහැ. ඇත්තම කියන මේ මිනිස්සු කියන කතානේ ඔය කිව්වා ඉතින් මං කියන්නේ මේ එයා අර එළියට ඇවිල්ලා දෙන පොර ටෝක්ස් තියෙනවනේ පොර ටෝක්ස්. එයාගේ ඒවා ටික එයාගේ කටු කන ඒවා එයා කට්ට කාපු ඒවා එයාගේ දුකෙන් කියන ඒවා ඔක්කොම දුකයි. හරිද? අනිත් අයට එයා යටින් ඉඳලා දෙන ගේම් කවුරුත් දන්නේ නෑ. හරි මට කියන්න මොකද මං ඉස්සර ඉඳන් මං කාටවත් බය නෑනේ මං කියන්න තියෙන එක කෙලින්ම කියනවා. ඉතින් ඔය පොරණාන්දු හරි විශේෂ පුද්ගලයෙක් වුණා. මේ හැමෝටම මෙයා කාලයක් යද්දි කියන්න පටන් ගත්තා මට අපේ නිවේදකයෝ මේ ෂෝ අරන් කියනවා. මේ පොරණාන්දු දැන් මෙන්න මෙහෙම කියනවා. පොරණාන්දු බෑන්ඩ් එකේ ෂෝ එක දැන් එයාලා දන්නේ නෑනේ. කෙලින්ම ඒගොල්ලෝ ගොඩක් වෙලාවට අර ගායකයෝ බුක් කරන්නේ පස්සේනේ. ඉතින් මට කාලයක් යද්දි මට තේරෙනවා කට්ටිය කියනවා මේ නිවේදකයන්ට කියලා තියෙනවා පොරණාන්දු කියන මේ එයාලව ගන්න එපා. එයාලා නැතුව අපි මෙයාලව දාමු. ඉතින් දැන් අර එකක් තියෙනවනේ මේ පරණ ගායකයෝ. දැන් පොරණාන්දු හරි අලුත්නේ ඌ ටොයිය ගානට තමයි දැන් පොරණාන්දු හිතාගෙන ඉන්නේ. පොරණාන්දු යකෝ අපිටත් වඩා වයසයිනේ. පොරණාන්දු හිතාගෙන ඉන්නවා මේ එයා පොඩි ගොල්ලා තාම කියලා. යකෝ එහෙනම් මිනිස්සු ඔයාව පිළි අරන් දින්නේ. ඔයා මේ සම්මාන දීලා අම්මට සි පොරණාන්දුලට වඩා වැඩ නැද්ද කියන්නකෝ මේ සීන් එකේ. පොඩි කොල්ලෝ ගහනවා කන පැලෙන්නම ගහනවා. හරිද? බලාගෙන ඉද්දි ගහනවා ලස්සන ගැහිල්ලා. ඉතින් මං කියන්නේ අපේ කලාකාරයෝ මාර බයයි. කතා කරන්නේ නෑ පොරණාන්දු ගැන. මොකද පොරණාන්දුගේ වේදිකාවේ පොරණාන්දු නග්ගන්නේ නෑනේ. දැන් මේ ළඟක ඉඳන් මට මේ ෂෝ මං හිතන්නේ ආව කීපයක්. තවමත් ඔය බණේමයි ඔය හෙනේමයි. හරි දැන් මම කෙලින්ම මූණට කියන ඒගොල්ලන්ගේ මේ අහවලාගේ බෑන්ඩ් එකද එයා මාව ගන්න නෑ. මම ඔට්ටු තියලා කියනවා. හරි ඉතින් මේ පොරණාන්දුට මම කියන්නේ පොරණාන්දු ඔයාගේ බෑන්ඩ් එක නැහැ කියලා මං මැරෙන්නෙත් නෑ. මට ඔය ප්‍රසංග වේදිකාවේ ෂෝ මට බලෙන් ඕනෙත් නෑ. දැන් ඔය කලාව කියන්නේ හරියට දේශපාලනය වගේනේ. ඔයාට පක්ෂපාතී අය ඉන්නවා. මට කැමති අය ඉන්නවා. මට අකමැති අය ඉන්නවා. ඔයාට අකමැති ගොඩ දෙනෙක් ඉන්නවා මට වඩා. මොකද ඔයා අංක එකනේ. අපි අංක එක නෙමෙයිනේ. හරිද? ඉතින් ඔයා ඕන කෙනෙකුට කියන්න. අපිට බැක් කරන්නේ අපි ඕනේ නෑ. මං මේ බලෙන් සීන් එකට ආපු කෙනෙකුත් නෙමෙයි, බලෙන් සීන් එකේ ඉන්න ඕන කෙනෙකුත් නෙමෙයි. හරිද? ඉතින් මට ඕන එකක් කියපල්ලා. පොරණාන්දුවට කැමති අය ඉන්නවනේ. මට බනි. ඉතින් මට මොකෝ කියපල්ලකෝ. නමුත් මං මේ කියන්නේ ඔය පොරණාන්දුට, පොරණාන්දු ඔයා අපිට අකමැති. මොකද ගොඩ දෙනෙක් ඉන්නවා ගායකයෝ. උන්ගේ නම් කියපුවම පොරණාන්දු කියනවා නෑ මෙයාව දාන්න එපා. අරයට දාන්න. කනාවට සින්දු කියන එක්කෙනාව දාන්න. එතකොට මේ සුරතලෙන් සින්දු කියන සෙට් එක දාන්න. කමක් නෑ දා ගන්න. අපිට මොකද ඔයා හැබැයි එක දෙයක් තියෙනවා. ඔයා ඔයාගේ වැඩේ කරගන්න. ඔයාට දාන්න ඕන ඕන කෙනෙක් ඔයාගේ මේකට නග ගන්න. අපිට අවුලක් නෑ. හැබැයි ඔයත් මතක තියාගන්න. ඔයාගෙත් මේ වෙලාව ටිකි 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 ගාලා කැරකෙනවා. මොකද ඔයත් රතු ඉර ළඟ ටුන් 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 ගාලා කිට්ටු වෙනවා. මොකද සෑහෙන බෑන්ඩ්ස් ඇවිල්ලානේ ඉන්නේ. ඉතින් පොරණාන්දු සෑහෙන්න බයෙන් ඉන්නේ. කාගේ හරි කොපියක් අල්ලගෙන ඔන්න ඕකේ දාගන්න. මට මතකයි චූටි මේ අදහසක් මං නිකන් කියන්නේ මං එකක් කියන ගොඩක් තියෙනවා පොරණාන්දු කරපු ඒවා. ඔය ටෝච් සෙල්ලම ඔය ෆෝන් දාලා ගහපු ඔක්කොම. ඒ කියන්නේ මම ඇවිල්ලා කුවේට් වලට ගිහිල්ලා මං ඔය පොරණාන්දුගේ කාමරේ ඇතුළට ගිහිල්ලා සෙට් එකම ගෙන්නලා මෙහෙම මෙහෙම දෙයක් කරමු කිව්වම අම්මට සිරි.. අර අහසටත් උඩින් ඉන්න මීඩියාවක් තියෙනවනේ. ඔය මීඩියා එකත් මාව ගෙන්නන්නේ නෑ. මට අදාළත් නෑ. හරිද? ඉතින් ඕකේ ගිහිල්ලා අම්මට සිරි මම හිටියා ඔය ෂෝ එකේ ඒ කාලේ. ඉතින් ගිහිල්ලා මං ඉද්දි අම්මට සිරි පොර නාන්දු කරනවා කියන්නකෝ එයාගේ සෙෂන් එකේ. මොකද කලාකරුවන්ට ඉස්සෙල්ලා නග්ගන්නේ මේ සංගීත කණ්ඩායමනේ. ඉතින් මෙන්න ගිහිල්ලා දානවා. යකෝ එතකොට මම ජින්ජර් ස්ටයිලා කියලා ඕක කියලා හැමතිස්සෙම කියන මෙන්න කාලයක් යද්දි මෙන්න අර ස්ටයිල් කියලා එනවා. හරිද? ඔය ඔක්කොම කොපි කරලා යකෝ පොර නාන්දු කොපියම තමයි. හරිද? ඉතින් පොර නාන්දුට මං බයත් නෑ, මට වැඩකුත් නෑ. පොර නාන්දුගේ බෑන්ඩ් එකට නැග්ගේ නෑ කියලා මට අනේ මට ෂෝ නැද්ද යකෝ. මං කියන්නේ ඕන තරම් හොඳ බෑන්ඩ් ඉන්නවා මේ ලංකාවේ. හරිද? පොර නාන්දුටත් කියන්නේ ඔයාට හැමදාම ඔයාව හිතාගෙන ඉන්න ඔය මාන්නේ මන්නයකින් ළඟදි කැපෙනවා. ඉතින් ඒක නිසා ඔය ෂෝ ඔය ගන්න ඔක්කොම ගොඩ යනවාද කියපල්ලකෝ. අනිත් බෑන්ඩ් වලට මේ ළඟදි ආපු බෑන්ඩ් වල සෙනඟ වැටෙන වැටිල්ල හැටියට පොර නාන්දු මාර විදියට බය වෙලා ඉන්නේ. ඉතින් මං කියන්නේ යකෝ නැවත නැවතත් මං කියන්නේ කලාකරුවන්ට ආදරය අය අකමැති අය බෑන්ඩ් වලට කැමති අය අකමැති අය ඉන්නවා. මට කමෙන්ට් වලින් දාලා බැනපල්ලා. මට මොකෝ හැබැයි මං පොර නාන්දුට කියන්නේ අපිව අතෑරපල්ලා. ඔයා අකමැති කලාකාරන්ට ඔයානේ කියන්නේ මේ සංවිධායකයාට කියනවා මේ මෙයාව ගන්න එපා, එයාව ගන්න එපා, අරයාව ගන්න එපා. ඔක්කොම දැන් කල් ඉකුත් වෙලා තියෙන්නේ. ඉතින් අර එයත් මේ රැඳිලා ඉන්න බලන්නේ මේ අලුතෙන් එන සෙට් එක. ඔය දාගෙන ඔය සෙට් එකම එයත් දාගෙන එයත් වැජඹෙන්න ෆුල් ට්‍රයි එකක් දෙනවා. ඉතින් පොර නාන්දුට මං එකක් කියන්නම්. ඔයා කරගෙන යන්න ඔයා කරන දේ. හැබැයි මේ සංවිධායකයට අපිට මෙයා බුක් කරගන්න එපා, අරයා බුක් කරන්න එපා. මං කියන්නේ සංවිධායකයන්ටත් ඔය පොර නාන්දුගේ බෑන්ඩ් වැඩ මට නම් දෙන්න එපා. මම එන්නෙත් නෑ, මට ඕනෙත් නෑ. ඉතින් I love you. මොකද ඕන තරම් මරු පට්ට බෑන්ඩ් මේ ලංකාවේ ඉන්නවා. අපේ ගායකයෝ තවමත් හොඳට යකෝ සින්දු කියනවා තිතට දොඹේට කියනවා සින්දු. හරි, ඒක නිසා අලුත් කට්ටිය එන්න ඕනේ. අපිට මං කියන්නේ අලුත් කට්ටිය එන්න ඕනේ. යකෝ පරණ උන් වළලා දාන්නද කියන්නේ. ඕන තරම් මං ගැන නෙමෙයි මං කියන්නේ. අලුත් ගායකයෝ ඉන්නවා. ඌන්ට යකෝ වල කප කප පොර නාන්දු ඇවිල්ලා මීඩියා වල හරියට නිකන් එයා දුකෙන් එයා හොඳයි එයා තමයි ධර්මයේ වෙසෙන්නා කියලා පෙන්නනවා. ඔක්කොම යකෝ ඕන තරම් ගායකයෝ ඉන්නවා. ඒ පොර නාන්දු ගැන කියා ගන්න බැරි. ඉතින් ඔය පොර නාන්දුගේ ගැන තමයි ඔය ටිකක් කිව්වේ මං. Love you Ginger Style. ආයුබෝවන්. ඉතින් ඔන්න මේ ප්‍රකාශය කරන්නේ සෑහෙන කාලයක් ඉවසන් ඉඳලා බැරිම තැන, ඒ කියන්නේ අවශ්‍ය නෑ. නමුත් මොකද මං එහෙම කවදාවත් එහෙම දේවල් මේ කතා කරන්නේ නැහැ. මේ ෆීල්ඩ් එකේ හැටි ඉතින් මිනිස්සුන්ගේ කැපිලි කෙටිලි අපිට වෙනස් කරන්න බැහැ. නමුත් මම දැක්ක ජින්ජර් පෝස්ට් එකක් දාලා තියෙනවා ෆ්ලෑෂ්බැක් රොෂාන් ෆර්නෑන්ඩෝ ගැන. ඔහු මෙන්න මෙහෙම පුද්ගලයෙක් කියලා. ඒක ඇත්ත, සහතික ඇත්ත. ඔක අද ඊයේ නෙමෙයි මට කරන්නේ. මම දැනුවත්ව මට කීප දෙනෙක් කියලා තියෙනවා මාව යෝජනා කරපුවාම අහවල් පුද්ගලයා ඒකට කැමති නෑ කියලා. ඒක රිජෙක්ට් වෙන කෙනෙක් ඒ කට්ටිය දාලා දාගන්නවලු. කමක් නෑ, ඒක දාගත්තට එයාලා සංවිධානය කරන ෂෝ එකක, ෆ්ලෑෂ්බැක් සංවිධානය කරන ෂෝ එකක ඒකට එන්න කැමති ආටිස්ට්ලා දාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෙමෙයි, මොකද ඒක එයාලගේ චොයිස් එක. හැබැයි මේ වෙන සංවිධායකයෝ සංවිධානය කරන දේවල් වලට මේ මිනිස්සු ආස හින්දා අපි යෝජනා කරනවා නම් ඇයි මේ මිනිස්සු එතකොට ඒකට අකමැති? ඒක හරි වැරදි. මොකද ඒක සමහර විට ඒ මනුස්සයාගේ මට විතරක් නෙමෙයි, සමහර විට මාසෙම පඩි වෙන්න පුළුවන් ඒ මනුස්සයාගේ ෂෝ එක. ඒකෙන් ගොඩාක් දේවල් හිතේ ඇති. මොකද කලාකාරයා කියන්නේ එයාගේ වෙන රස්සා නෑ එයාට. එයාගේ සින්දු කියන එක තමයි එයාගේ රස්සාව. සමහරට වෙන ආදායම් මාර්ගයක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කුජීත වැඩ කරන්න හොඳ නෑ. ඒ කට්ටිය ප්‍රවීණයි කියාගෙන ඔබ ප්‍රවීණ නම් අපිත් ප්‍රවීණයි. අපි අවුරුදු 25ක් විතර අපිත් මියුසික් කරනවා. අපි චිත්‍රපට වල ඉඳලා ගත්තාම මම සින්දු 150ක් විතර මාත් කියලා තියෙනවා. ඔය එක කාලේ සමකාලීන වෙන ඒ ටිකක් අපිට වැඩි වැඩිමල් ඇති. නැතුව මේ දක්ෂතාවයක් කියන එක එහෙම එකක් නෑ ඇත්තටම. ඉතින් මං කියන්නේ එහෙම කරන්න එපා. මේ මම දැක්ක ජින්ජර් දාලා තියෙන පෝස්ට් එකක් පව් අවංකව. ඉතින් ආයේ කොන්ද කෙලින් තියාගෙන ඒ ප්‍රකාශ කරපුව හොඳයි මේ මිනිස්සු ගැන. එහෙම කරන්න එපා. අපිට විතරක් නෙමෙයි මේ රටේ මං හිතන්නේ ආටිස්ට්ලා තව බර ගානකට වැඩේ කරනවා. මම කියන්නේ එයා සංවිධානය කරන ෂෝ එකකට අපි ඕනේ නෑ. හැබැයි අර වෙන මිනිස්සු සංවිධානය කරන මිනිස්සු අපි යෝජනා කරොත් ඒක ඔයා රිජෙක්ට් කරන්න එපා. ඔයා එහෙම කරන්න ඔයාට අයිතියක් නෑ. හැබැයි මම මේ නිල වශයෙන් ප්‍රකාශ කරනවා මගේ ජීවිතේටවත් ආයි මං ෆ්ලෑෂ් බෑක් කියන සංගීත කණ්ඩායමේ සින්දු කියන්න එන්නේ නෑ ආයි. මාව කවුරු හරි යෝජනා කරත් මම මේ ගත්ත තීරණයක්. මොකද ඔයාගේ බෑන්ඩ් එක එහෙම ලොකු බෑන්ඩ් එකක් නෙමෙයි. ඔයාලා කටු කාපු ඒවා ඔයාලා කියනවා නම් දැන් මෙන්න මෙහෙමයි කියලා. ඒක වැරදි ඔයාලා. ඔයාලා ආපු තැන හොඳයි, අපි සතුටුයි. නමුත් ඔයාලා වටපිටාව හිටිය ඔයාලත් එක්ක සමකාලීනව හිටපු මිනිස්සු එහෙම අමතක කරන්න එපා. එයාලා මිනිස්සු ෂෝ එකකට යෝජනා කරනවා නම් ඒ කට්ටියන් ගෙන්න ගන්න ඔයාලා. ඔයා නෙමෙයිනේ ෂෝ එක කරන්නේ. ඔයා බැකින් බෑන්ඩ් එක විතරයි. ඉතින් එහෙම පොඩ්ඩක් ඔයා ඒක තීරණය කරන්න මේ කොහොමත් මම නම් මං දන්නේ නෑ, මං හිතන්නේ මේ කලාකාරයෝ ගොඩක් වොයිස් කට් දෙයි. ජින්ජර්ගේ වොයිස් කට් එකට එහෙම අසාධාරණ වෙච්ච මම හිතනවා ඒක කොන්දක් තියෙනවා නම් කියපියව. මේ මම නම් කවදාවත් ආයි ෆ්ලෑෂ් බෑක් සංගීත කණ්ඩායමත් එක්ක ගීත ගායනා කරන්න එන්නේ නෑ. මට මගේ ගමනක් තියෙනවා, මට කොහොමත් අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි මෙච්චර කල් ඉවසුවා ඇත්තට මේ මිනිස්සයා මෙහෙමයි මෙහෙමයි කියලා. මේක එක දිගට මට මේ කියන මිනිස්සු කතා කරලා රූනි ඔයා ගන්න කැමති නෑ කියනවා. මෙන්න මෙහෙම අපි කොහොමද දාන්නේ? එයා ලිස්ට් එකක් දෙනවා. එයාගේ මෙන්න මෙහෙම දාගන්න ඕන, මෙහෙම දාගන්න ඕන. ඔයා දාගන්න, ඔයා සංවිධානය කරන ෂෝ එක. වෙන මිනිස්සු සංවිධානය කරන ෂෝ වලට ඔයා ඇඟිලි ගහන්න එපා. ඔයා බැකින් බෑන්ඩ් එකක් විතරයි කියන ඔයා මතක තියාගන්න. ඔයාටත් සල්ලි දෙන්නේ, ඔයාටත් සල්ලි දීලා ගේන්නේ, අපටත් සල්ලි දීලා ගේන්නේ. හරි? එහෙනම් බොහොම ස්තුතියි. කමක් නෑ. ඉතින් මං අනිත් අයටත් කියන්නේ කොන්දක් කෙලින් තියෙනවා නම් Tamanට එහෙම අසාධාරණයක් වෙනවා නම් තීරණයක් ගන්න. එතකොට මිනිස්සු ඇත්ත ඇත්ත නැත්ත මොකද්ද කියලා ඒ මිනිස්සුන් ගැන තේරුම් ගනි. මොකද තව කෙනෙක්ගේ බඩට ගහන එක ඒක කලාව නෙමෙයි. අපි මේ මෙච්චර කල් ඉවසුවේ මේ මිනිස්සු මේ මනුස්සයා ඒක එයා ඒ පෙන්නන ඇතුලේ ඉන්න වෙන මනුස්සයෙක්. ඉතින් කම නෑ ජය වේවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.